මචං මං මේ කරන්නේ අපේ වැදගත් රස්සාව, අපි හම්බ කරගෙන කන රස්සාව, බැකෝ කාරයෝ, ලොරි කාරයෝ කියන තැනට දාපු මිනිස්සුන්ට අපි වැදගත් මිනිස්සු කියලා ඔප්පු කරන එක. ඒ වගේම මගේ පෝස්ට් ෂෙයා කරලා ඔයාලා කරන්නේත් මං කරන දේම තමයි මචං. ඉතින් මචං ඔය පට්ට කටු කාලා දුක් විඳලා ගුරාගෙන් ගුටි කාලා අවුරුදු ගාණක් අමාරුවෙන් පළපුරුද්ද හදාගත්තු ඩ්‍රයිවර් කෙනෙක්, එහෙම නැත්නම් ඔපරේටර් කෙනෙක් කවදාවත් මචං හොරකම් කරන්නේ නම් නෑ. ඒ වගේම කිසිම මනුස්සයෙකුට වංචාවක් කරන්නෙත් නෑ මචං. මොකද බං දාඩිය සුවඳ, මනුස්සකමේ වටිනාකම, නැති බැරි උන්ගේ අසරණකම අපි හොඳට දන්නවා මචං. ඒ දේවල් අපි දන්නේ පොතක් කියවලා, එහෙම නැත්නම් වෙන කෙනෙක් කියන දෙයක් අහන් හිටලා නෙමෙයි මචං. අපේ අත්දැකීම් වලින් තමයි මේ දේවල් අපි දැනගෙන තියෙන්නේ. අනික් වටිනාම දේ තමයි අපි අමාරුවෙන් හදාගත්තු මේ නම හොරකමක් වංචාවක් නිසා නැති කරගන්න කවදාවත් උත්සාහ කරන්නේ නෑ මචං. මොකද ඔය නම හදාගන්න අපි විඳපු දුක දන්නේ උඩ ඉන්න දෙවියොයි.